Kemperi, Colombo Kemperi, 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 Colombo Kemperi. ආයුබෝවන්, ඔබ නැවතත් එකතු වෙන්නේ 60 වන කොළඹ දිශා බාලදර්ශක කැම්පරියත් එක්ක. ඉතින් මේ වෙලාවේ මාත් එක්ක එකතු වෙලා ඉන්නවා කොළඹ සහිරා විද්‍යාලයේ උප විදුහල්පතිනි සීනා ඉස්මායිල් මහත්මිය. ආයුබෝවන් ඔබතුමියට. ඉතින් මං දැනගන්න කැමතියි අද ගයිඩ් එකත් එක්ක මේ කොළඹ කැම්පරිය පැවැත්වෙන ගයිඩ් එකත් එක්ක තමයි ඔබතුමිය සම්බන්ධ වෙන්නේ. කොහොමද මේ අත්දැකීම? ඇත්තටම මේ මම නම් හිතන්නේ මේක ඇත්තටම හොඳ අවස්ථාවක්. දුවලට විශේෂයෙන් ගර්ල් ගයිඩ්ස්ලට මේ වගේ අවස්ථාවක් ලැබෙන්නේ නෑ. එයාලට ස්කවුට්ස්ලත් එක්ක එකතු වෙලා ඇක්ටිවිටීස් කරන්න අවස්ථාවක් ලැබෙන්නේ නෑ. මේක ඇත්තටම හොඳ අවස්ථාවක්. විශේෂයෙන් ස්කවුටින් කියන්නේ විෂය සමගාමී ක්‍රියාකාරකම් යටතට එන එකක්. පොත් වලින් ලැබෙන දැනුමට වැඩිය මෙහෙම පිටතට ඇවිල්ලා ඒගොල්ලෝ කරන ඇක්ටිවිටීස් වලින් ජීවිතේට ලොකු දෙයක් ඒගොල්ලෝ ලබා ගන්නවා. ඉතින් මං හිතන්නේ ඒක ඇත්තටම හොඳ දෙයක්. දරුවෝ මීට වැඩිය තවත් යොමු කරන්න කියලා තමයි මමත් කියන්නේ. ඒක ඇත්තටම හොඳ දෙයක්. සහ ඔබතුමිය අද මේ සම්බන්ධ වෙච්ච දිනේදී අපේ පෝතක බාලදර්ශක දිනයක් පැවැත්වුණා. පෝතකයන් විශාල ප්‍රමාණයක් එකතු වෙලා හිටියා. ඉතින් අපේ කොළඹ කැම්පරිය ගැන ඔබතුමියගේ අදහස කොයි වගේද? කොළඹ කැම්පරිය මම ගිය අවුරුද්දෙත් ඇත්තටම ආවා බලලා යන්න. මේක ඇත්තටම හොඳට සංවිධානය කරනවා. දරුවන්ට අලුත් අත්දැකීම් ගොඩාක් ලැබෙනවා. බොහෝ වෙලාවට මෙයාලා සමාජයට යනකොට අර ශක්තිමත් දරුවෙක්, පොතපතින් විතරක් ඉගෙන ගන්න දරුවෙක් නෙමෙයි. එයාලා සමාජයට එක්ක හොඳට ගැටෙන්න පුළුවන් දරුවෙක් බිහි කරන තැනක් මේක. ඒ කියන්නේ මේක හැම අවුරුද්දෙම මේ විදිහටම පවත්වන එක හරි වටිනවා. ඒ වගේම මං අවසාන වශයෙන් දැනගන්න කැමතියි ඔබතුමිය ගුරුවරියක් සහ මාතාවක්. ඉතින් දෙමව්පියන්ට ඇති පණිවිඩයක් දෙන්න. ඒ පණිවිඩය අපි දෙමු. ඔව්, දැන් අපි බොහෝ වෙලාවට සමාජයේ දකින්නේ පුතාලා විදිහට හැසිරෙනවා හරි අඩුයි. එයාලා බොහෝ වෙලාවට අර එයාලාගේ තියෙන අර අපි කියන්නේ අර ෆැෂන්ස් ඒව එහෙම හරියට නිකන් අපිට හොයාගන්න බෑ මේ ඇත්තටම පුතෙක්ද කියන එක. නමුත් දැන් මේ වගේ එකකින් ඇත්තටම යොමු කරන්න පුතෙක් පුතෙක් විදිහට දකින්න පුළුවන්. දුවෙක් හොඳ ශක්තිමත් දුවෙක් විදිහට දකින්න පුළුවන්. ඒකෙන්ද යොමු කරන්න මේ වගේ දේවල් වලට යොමු කරාම ළමයාට ලැබෙන අත්දැකීම් හරිම වටිනවා. ඉතින් බෙහෙවින් ස්තුතිවන්ත වෙනවා ඔබතුමියට අපි සමග එකතු වුණාට. ඉතින් නැවත වතාවක් හමු වෙමු මේ කොළඹ දිසා බාලදක්ෂ කැම්පරියේ. Kemperi, Kemperi, Colombo Kemperi, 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 Colombo Kemperi.